කාලෙකට පස්සේ වීඩියෝ එකක් ගේන්න හිතුණා. ඉතින් මං හැදුවා ෆ්ලයිබැක් ඩ්‍රයිවර් එකක්. හරිද? මේ තියෙන්නේ මේක මං හැදුවේ IRF 3205 කියන මොස්ෆෙට් එකෙන්. මං ඔයාලට මේක හදන වීඩියෝ එකක් ගේනවා ළඟදිම. වීඩියෝ එක හොඳයි බලන්න ඕන කියලා හිතෙන එක්කෙනෙක් ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඉන්න. හරිද? දැන් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මගේ පවර් සප්ලයි එකේ ඇවිල්ලා LED driver එකක් වගේ එකක්. ඒක මේ ෂෝට් ප්‍රොටෙක්ෂන් තියෙන එකක්. දැන් මේක පොඩ්ඩක් ෂෝට් වෙන සීන් එකක් තමයි මේකේ වෙන්නේ. ඒ හින්දා අරක ටක් ගාලා ඔෆ් වෙනවා. මම ඔයාලට පෙන්නන්නම් පොඩ්ඩක් ට්‍රයල් එකක්. කනේ ලයිට් එකත් එක්ක ගියා. දැක්කද? ඔන්න ඔහොම ප්‍රශ්නයකුත් තියෙනවා ගයිස්. ඔයාලා සාමාන්‍ය දැන් මේ වගේ ලොකු ට්‍රාන්ස්ෆෝමර් එකක් දාලා හදපු පවර් පැක් එකක් නම් හොඳයි. මගේ තියෙන්නේ මේක එහෙම අර මේකේ ෂෝට් ප්‍රොටෙක්ෂන් සීන් එකක් තියෙනවා. ඒක හින්දා මේ ඔෆ් වෙනවා. හරිද? වීඩියෝ එකක් ඕන නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මං කොහොම වීඩියෝ එකක් ගේනවා ඉස්සරහට. Good.